මෙන්න මේ වීඩියෝ එකෙන් මම කතා කරන්නේ වෙබ් ක්වෙස්චන් සීරීස් එකට තියෙන 25 වෙනි වීඩියෝ එක. මම ඊට කලින් වීඩියෝස් 24ක් කතා කරලා තියෙනවා මෙන්න මේ වෙබ් ඩෙවලොප්මන්ට් ගැන. අනිවාර්යයෙන්ම අන්න ඒ වීඩියෝස් විතර බලන්න. ඔයාලට පුළුවන් එතකොට ඔයාගේ වෙබ් ඩෙවලොප් පිළිබඳව තියෙන බේසික් නොලෙජ් එක ගොඩක් වර්ධනය කරගන්න. අද මම කතා කරන ක්වෙස්චන් එකට කතා කරන්න එන්න කලින් ඔයා අනිවාර්යයෙන්ම 24 එක නම් අනිවාර්යෙන් බලන්න ඕනේ. මොකද ඒකේ තමයි මම අද කතා කරන එකේ ඩිසයින් එක මම ක්‍රියේට් කරගෙන තියෙන්නේ. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. අපි දැන් බලමු මොකක්ද අද අපිට ලැබිලා තියෙන ක්වෙස්චන් එක කියලා. මම වෙබ් ඩෙවලොප්මන්ට් එකේ අද අපිට ඩිස්කස් කරන්න තියෙන්නේ 25 වෙනි ක්වෙස්චන් එක. මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගත්තා. මෙන්න මේ විදිහට තමයි අද අපිට ක්වෙස්චන් එක ලැබිලා තියෙන්නේ. මේකදී මේක අපිට කියලා තියෙනවා here you have to complete the product uploading part with the help of web page we create in the previous problem. In this case, you have to create database the shop with one table product. Using product table, you have to manage following details of product: product name, product category, brand name, model, quantity, price per unit, expire date, product image. The part should not reload when upload the product. All input fields on the web page should be empty or after product is uploaded. මෙන්න මේ විදිහට තමයි අපිට අද ක්වෙස්චන් එක ලැබිලා තියෙන්නේ. අපි කලින් මේකේ ඩිසයින් එක ක්‍රියේට් කරගත්තා. අපිට අද තියෙන්නේ මේකට අවශ්‍ය ඩේටාබේස් එක ඩිසයින් කරලා ඩේටාබේස් එකට අපි ඇතුළත් කරන ඩීටේල්ස් යන විදිහට මේක ක්‍රියේට් කරගන්න තමයි අපිට කියලා තියෙන්නේ. මම මෙන්න මෙතනින් view answer ගිහිලා මම හදාගත්ත එක ඔයාලට පේනවා මෙන්න මේ විදිහට. අපි දැන් බලමු මේකේ ඩේටාබේස් එක මම කොහොමද ක්‍රියේට් කරගත්තේ කියලා. මෙන්න මේ තියෙන මගේ ඩේටාබේස් එක, මේ තියෙන මගේ product කියන table එක. මම දැන් මෙන්න table එක ක්‍රියේට් කරගත්ත හැටි ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි මම ඩේටාබේස් එකේ column ටික ක්‍රියේට් කරගෙන තියෙන්නේ. අපිට කියපු column සියල්ල මෙතන මම ක්‍රියේට් කරගෙන තියෙනවා. මෙතන විශේෂයෙන් මම price කියන එක double කියන data type එකත් expire date කියන එක date කියන data type එක තමයි මෙතන use කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මම database එක create කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද මම අද හදාගත්ත මෙන්න මේ web application එක කොහොමද මේක run කරන්න කියලා. මුලින්ම මම මේකේ product එක දෙනවා Milo කියලා. ඊට පස්සේ මේ brand එක මම දෙනවා Nestle කියලා. ඊට පස්සේ මේ category එක මම දෙනවා drink එකක් කියලා. model එක මම දෙනවා මේකේ food කියලා. ඊට පස්සේ මම මෙතන quantity එක දෙනවා CI කියලා. මේක මම එක යුනිට් එක price එක මම ලබා දෙනවා 65ක් කියලා. ඊට පස්සේ මම මේකේ expire date එක ලබා දෙනවා year එක මම දෙනවා 2022 සැප්තැම්බර් මාසේ 9 විදියට 9/11 විදියට. ඒ කියන්නේ සැප්තැම්බර් මාසේ 11 විදියට මම date එක ලබා දීලා මේක මම ෆයිල් එක choose කරනවා මෙන්න මේ විදිහට. මෙන්න මේ Nestle වල Milo කියන එක මම ඊට පස්සේ මෙතනින් open කරලා ඊට පස්සේ මෙතෙන්ට බලලා පේනවා මේක image එක add වුණා. ඊට පස්සේ මම මෙන්න මෙතනින් added product කරපුවාම මෙන්න මේ විදිහට මට register කියලා මේ විදිහට alert එකක් එනවා. ඒක මම okay කරපුවාම මෙන්න මේ විදිහට බලන්න පේනවා database එකේ තව මොකුත් නැහැ. මම මේක refresh කරපුවාම අපි add කරපු data ටික මේ විදිහට add වෙලා තියෙනවා. මෙතන ඇත්තටම ID එක 8 වැටලා තියෙනවා. මම මීට කලින් 7ක් check කරලා තියෙනවා. අන්න ඒ හින්දා තමයි මෙතන ID එක 8 ඉඳලා වැටෙන්න පටන් ගන්න තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මම මෙන්න මේ design එක සහ මෙන්න මේ coding part එක කරගෙන තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි මම මේක design කරගෙන තියෙන්නේ. මම මුලින්ම මෙන්න මෙතන folder එකක් create කරගෙන තියෙනවා මේ picture ටික add වෙන්න. මෙන්න මේ විදිහට product pic කියලා. ඊට පස්සේ මෙන්න මෙතන image එකක් මගේ තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන
මම හදාගත්ත කලින් ඩිස්කස් කරපු ක්වෙස්චන් එකේ තිබ්බ ඩිසයින් එක හදාගත්ත ෆයිල් එක තමයි මේක. ඒක මම කලින් ක්වෙස්චන් එකේ ඩිස්කස් කරා. ඊට අමතරව මෙතන bootstrap ෆයිල් එකක් තියෙනවා. මේක නම් අපේ රික්වයර්මන්ට් එක දාලා නැහැ. මොකද මගේ ක්වෙස්චන් එක view වෙන්නේ මේකෙන් හින්දා. ඊට පස්සේ ගත්තාම මෙන්න මේක තමයි product registration PHP එක. ඒක මම විස්තර කරන්නම් ඉස්සරහට. ඊට පස්සේ මේ JavaScript එක අපිට මෙතන වැදගත් වෙන්නේ නැහැ. මොකද මේක තමයි අපේ අර ආන්සර් එකට දාලා නැහැ. මම අර page එකට මාරු වෙන්න මම හදාගෙන තියෙන බටන් වල තමයි මම මේ JavaScript එක use කරලා තියෙන්නේ. ඊට පස්සේ ගත්තාම මෙන්න මේ JavaScript එක තමයි අපිට අද වැදගත් වෙන ෆයිල් එක. ඊට පස්සේ මෙතන තියෙනවා මගේ style.css එක. ඒකත් මම කලින් වීඩියෝ එකේදී ඩිස්කස් කරපු හින්දා මේකෙදි වැඩි කතා කරන්න යන්නේ නැහැ. මම දැන් අද අපි කෝඩින් පාර්ට් එක ගැන කතා කරමු. මේක ගත්තාම ඔයාලට පේනවා මෙන්න මෙතන බටන් එකක් දාලා තියෙනවා. මම added product කියන බටන් එකට මම register කියලා ෆන්ක්ෂන් එකක් කෝල් කරලා තියෙනවා on click කියන event attribute එකේදී. ඊට පස්සේ මම අපි බලමු මොකද්ද මේ register කියන ෆන්ක්ෂන් එකේදී register කියන ෆන්ක්ෂන් එක වැඩ කරද්දී මොකක්ද වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට මම register කියන ෆන්ක්ෂන් එක වැඩ කරද්දී මෙන්න මේ විදිහට මේ හැම input field එකම දීලා තියෙන value මෙන්න මේ විදිහට id දීලා අරගෙන තියෙනවා document.getElementById කියලා. මෙන්න මේ විදිහට හැම එකකම value ටික අරගෙන තියෙනවා මේ විදිහට. ඊට පස්සේ මම ඒ හැම එකක්ම variable වල store කරලා ajax වලින් ඊට පස්සේ මම මේ හැම එකකම data ටික අරගෙන JavaScript වලින් form එකක් මම create කරලා තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේවට මම append කරලා තියෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙන්න මෙතනදී මම කරලා තියෙන්නේ post method එකෙන් raw register.php කියන මෙන්න මේ ෆයිල් එකට මම post method එකෙන් මේ data ටික send කරලා තියෙනවා. ඊට පස්සේ ගත්තාම මේකෙදි වෙන්නේ post method එකෙන් data ටික සියල්ලම මෙන්න මේ විදිහට අරගෙන තියෙනවා post method එකෙන් එන හින්දා. මෙන්න මෙතන අරන් තියෙන්නේ ෆයිල් එක. ඒ කියන්නේ අපේ image එක. ඊට පස්සේ ගත්තාම මෙන්න මේ විදිහට තමයි මේකේ validation part එක මම add කරගෙන තියෙන්නේ. මේ තියෙන්නේ අපේ ෆයිල් එක මම select කරලා තියෙනවා. අපි ෆයිල් එක choose කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි එක මෙතෙන්ට එන්නේ. ඊට පස්සේ මම මෙන්න මේ ඔක්කොම තියෙනවා නම් තමයි මෙතන database එකට insert එකක් ගහලා තියෙන්නේ. ඊට පස්සේ එක එක මම print කරනවා register කියලා. ඊට පස්සේ මෙන්න මේ එක එකක print කරන register කියන එක තමයි මම එතන කරලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන මම කරලා තියෙනවා XML HTTP request එකක් create කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මම alert එක test කියලා දාගෙන තියෙනවා. මෙන්න මේ විදිහට තමයි එතන මම අද question එකට දාලා coding part එක කරගෙන තියෙන්නේ. මම අද question එකට දාලා coding part එක නැවතත් ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන මගේ raw register.php file එක මේ විදිහට insert කුරේකුත් සහිතව මෙන්න මේ විදිහට මම create කරගෙන තියෙනවා. ඊට පස්සේ ගත්තාම JavaScript එක මේ විදිහට මම create කරගෙන තියෙනවා. හරි. මම දැන් හිතනවා ඔයාලට මෙන්න මේ වගේ design එකකට coding part එක නිසියාකාරව කරගන්න තනියෙන් පුළුවන් කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හමු. සියලු දෙනාට සුබ දවසක්.